Tuscan chicken, zucchini fritters with brinjal moussaka. CBL නිවසින් එන සේරා. වැඩ සිම්පල් කරන විශ්වාසනීය kitchen පෙරළිය සේරා. Brinjal moussaka. අවශ්‍ය ද්‍රව්‍ය. Zucchini, වම්බටු, අල, white sauce, තෙල්, ලොකු ලුණු, සුදු ලුණු, oregano, bay leaves, තක්කාලි paste, තක්කාලි puree, වතුර, parsley, mozzarella cheese, cheddar cheese. සේරා නිෂ්පාදන අතරින් ලුණු, ගම් මිරිස් කුඩු, කැලි මිරිස්, CBL ලංකා සොයි minced mix. Chef, මොනවද අරන් ආවේ? මම අරගෙන ආවා ලුණු ගෙනාවා, ගම් මිරිස් ගෙනාවා, කැලි මිරිස් ගෙනාවා. ආහා. තව මම අරගෙන ආවා CBL ලංකා සොයි minced mix. ඒක මං කලින් බොයිල් කරලා ගත්තා. සාමාන්‍යයෙන් මේක මං එකතු කරගන්නේ මීට් එක වෙනුවට. ඒ කියන්නේ මේක ভেජිටේරියන් කෙනෙක්ට ගන්න පුළුවන් විදිහට තමයි හදන්නේ. එතකොට මම මුලින් බැලු ভেජිටබල් ටික කපලා ගන්නම් කියලා. මම අර වට කිව්වේ අපි ලසන්න සීට් එක වෙනුවට තමයි මේකේ බ්‍රින්ජෝල් එක එකතු කරගන්නේ. මේක අරක ඒ කියන්නේ ලසන්න රෙසිපි එකට ළඟින්ම යනවා. හැබැයි ලසන්න එකක් නෙමෙයි අපි අදහ දාන්නේ බ්‍රින්ජෝල් මුසාකා එකක්. සීසන් කන සීට් එකට කරගන්නේ CBL Sera ලුණු කුඩු. ගම්මිරිස් ටිකකුත් කරගන්න. මම මේක කවලම් කර ගන්නවා. ඉතින් මෙහෙම අපිට මේකට ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගෙන අවන් එකේ දා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම ෆ්‍රයි කරලා ගන්නත් පුළුවන්. එතකොට වයිට් සෝස් එක මම කලින් කියලා දීලා තියෙනවා. අපිට ඒකෙන් තමයි වයිට් සෝස් එක හදාගෙන ආවා. මේ පාර මම කලින් කිව්වා වගේ වයිට් සෝස් එකේ වෙනස තමයි වයිට් සෝස් එකට මම බිත්තර එකක් එකතු කරගත්තා. එකතු කරගෙන කවලම් කරගත්තා. එච්චර වෙනසකට තියෙනවා. මුලින්ම මම පොටැටෝ ටික ෆ්‍රයි කර ගන්න යන්නේ. දැන් මම සුකනේ එකත් එකතු කර ගන්නවා. මොකද මේක සාමාන්‍යයෙන් අපි ගොඩාක්ම ෆ්‍රයි කර ගන්න ඕන වෙන්නේ නැහැ. සාමාන්‍ය ගානේ ෆ්‍රයි වුණාම ඇති. හරි. දැන් මම බටර් එකත් එකතු කර ගන්නවා. පොඩ්ඩක් ඔය පැත්තෙන් තියන්න. අත ටිකක් බඩු වැඩි. හැබැයි ගොඩක් සුවඳයි. ඊළඟ වල ටික බදලා ඉවරයි. බදලා ඉවරයි. දැන් මම යන්නේ මිශ්‍රණය හදාගන්න. ඒ කියන්නේ අපේ සොයා මීට් මිශ්‍රණය.